අදට මේ වීඩියෝ එකෙන් කියන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද CCTV කැමරාවක් ඔයාට ඔයාම කවුරුත් ටෙක්නීෂියන්ස්ලා නැතුව සෙට් කරගන්නේ කොහොමද කියලා. මේකට අපිට පාවිච්චි කරන්න වෙන්නේ Wifi camera. ඒ කියන්නේ Wifi camera වල විශේෂත්වය වන්නේ ඔයාට වයර් අදින්න ඕනේ නැහැ. ඔයාගේ Wifi router හරහා සම්බන්ධ කරගන්න පුළුවන්. ඉන්ටර්නෙට් නැතුව හෝ ඇතුව ඔයාට මේක සම්බන්ධ කරගන්න පුළුවන්. විශේෂ දැනුමක් අවශ්‍ය වෙන්නේ සාමාන්‍යයෙන් ඕනම කෙනෙකුට මේක සවි කරගන්න පුළුවන්. අද වෙනට බොහෝ වෙලාවට සුරසතුන්ගේ උපද්‍රව වැඩි හින්දා ඔයාගේ නිවසට CCTV කැමරා පද්ධතියක් සවි කර ගැනීම ගොඩක් වටිනවා. මේ සඳහා විශේෂයෙන්ම ගොඩක් ලොකු වියදමක් ඔයාට දරන්න සිද්ධ වෙනවා. දැන් කියන්නේ ඔයාට ඉතාමත් අඩු මුදලකින් කොහොමද CCTV පද්ධතියක් ඔයාට සවි කරගන්නේ කියලා. මේ කැමරාවල තියෙන විශේෂත්වය තමයි ඔයාට Wi-Fi router හරහා Wi-Fi තාක්ෂණයෙන් සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට අවශ්‍ය නම් සාමාන්‍ය CCTV කැමරා පද්ධතිය වගේම වයර් ඇදලා DVR එකක් කරා ඔයාගේ මොනිටර් එක කරා සම්බන්ධ කරගන්න පුළුවන්. සාමාන්‍ය CCTV විදියට මේ IP cam එක එළියට ගත්තාම පෙට්ටිය ඇතුලේ මොනවද තියෙන්නේ බලමු. මේකේ මේ power adapter මේකෙන් තමයි කරන්ට් එක විදුලිය බලය ලබා දෙන්නේ cam එකට. මේ තියෙන්නේ කැමරාව. අමතරව ඇනටික සහ එක වයර් සීල් කරගන්න ක්ලිප් ටික ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ පේපර් එකක් තියෙනවා. එච්චර තමයි කැමරාවත් එක්ක හම්බෙන්නේ. මේ කැම් එක ඔයාලට ශ්‍රී ලංකාව තුළ රුපියල් 10000කට අඩුවෙන් කියන 9500 වගේ මුදලකට ලබා ගන්න පුළුවන්. අනිත් කාරණා තමයි මේ කැම් එකට තෙමනට කිසිම හානියක් වෙන්නේ නැහැ. අනිත් එක ඩස්ට් රෙසිස්ටන්ට් විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට තෙමන තැනක වුණත් පහසුවෙන් මේ කැමරාව සෙට් කරන්න පුළුවන්. නමුත් ඒක නොතෙමී තියාගන්න පුළුවන්. කැම් එකේ ආයු කාලය ගොඩක් වැදගත් වෙයි. අනිත් කාරණා මේ කැමරාවේ අලාර්ම් එකක් තියෙනවා. ඔයාට මේ කැමරාවේ ස්පීකර් තියෙන ස්පීකර් වලට ඕන තැනක ඉඳන් ඔයාගේ ෆෝන් එකෙන් කතා කරන්න පුළුවන් මේ කැමරාවෙන් හඬ එඩිට ඇහෙන්න. අනිත් එක තමයි මේ කැමරාවේ motion tracking system එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා කැමරාව ඉස්සර කවුරු පුද්ගලයෙක් එහා මෙහා යනවා නම් මොනවාරි දෙයක් සෙලීමක් තියෙනවා නම් ඒ තැනට ඔටෝ මේ තැනට කැමරාව යොමු වෙන විදිහටත් ඔයාට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාට අවශ්‍ය තැනට කැමරාව සෙට් කරගෙන power adapter සෙට් කරලා විදුලි බලය ලැබුණාම කැමරාව ඔන් වෙනවා. ඒකෙන් voice එකකින් දැනුම් දෙනවා කැමරාව ඔන් වුණා. ඒකත් අපිට අවශ්‍ය නම් off කරගන්නත් settings වලින් පුළුවන්. ඔයා ඊළඟට කරන්න ඕනේ V30 Pro කියලා app එකක් තියෙනවා. ඒ app එක Play Store එකට ගිහලා download කරගන්න ඕනේ. download කරගෙන ඔයාට ඒ app එකේ account එකක් හදාගෙන මේ කැමරා ටික සෙට් කරගන්නත් පුළුවන්. නැත්නම් ඒකේ account එකක් හදාගන්න නැතුව ඔයාට මේ කැමරා පාවිච්චි කරන්නත් පුළුවන්. කැමරා කීපයක් වුණත් එකවර මේ app එකට සෙට් කරගන්නත් පුළුවන්. මේ කැම් එකෙන් Wi-Fi සිග්නල් නිකුත් කරනවා. මේ Wi-Fi සිග්නල් ඔයාට මේ app එක හරහා අරගෙන ඔයාට මේ කැමරාවේ සිද්ධ වෙන්නේ මොනවද කියලා බලන්න පුළුවන්. ඊට අමතරව ඔයා අන්තර්ජාලය හරහා මේකේ රූප බලන්න ඕන නම් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ Wi-Fi router එකට මේ කැමරාව සෙට් කරගන්න. ඒ කියන්නේ මේ app එක හරහා පුළුවන් Wi-Fi router එකේ password එක කැමරාවට සෙට් කරන්න. එතකොට කැමරාවට Wi-Fi router නමයි password එක දුන්නාම කැමරාව කෙලින්ම කනෙක්ට් වෙනවා Wi-Fi router එකට. ඒ වගේ කැමරා කීපයක් ඔයාලට Wi-Fi router එකට කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ V30 Pro කියන app එක අරගෙන ඔයාගේ router Wi-Fi හරහා කනෙක්ට් වුණාම ඔයාලට බලා ගන්න පුළුවන් කැමරා කීපයක් වුණත් එකවරම බලා ගන්න පුළුවන් මේ app එක හරහා. ඊටත් අමතරව ඒ router හරහා ඉන්ටර්නෙට් එකෙන් ඔයාලට අන්තර්ජාල පහසුකම් තියෙන ලෝකේ ඕනම තැනක ඉඳලා ඔයාලට මේ කැමරාවේ සිද්ධ වෙන දේවල් කැමරාවෙන් බලන්න පුළුවන්, කතා කරන්න පුළුවන්, කැමරාව කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ පිළිබඳව අවබෝධය ලැබෙන්නේ නැති කියලා. ඔයාලට හරියට කැමරාව app එකට සෙට් කරගන්න තැන්වල ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම ඒ ගැනත් වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා.